සුබ දවසක් වේවා ආදරම්ම තාත්්‍ය පුත යුදුවේ. ශුද්ධ වූ සතියේ ඔබත් මමත් ශුද්ධ වූ දවසක ජීවත් වෙන්නේ. එතකොට මේ දවස් කීපය හරිම සුවිශේෂී. මනස්ථාපනය වී සිත්හැරී දෙවිඳුන් අදහාගෙන උන්වහන්සේගේ වරප්‍රසාදී ජීවිතයට ඇතුල් වෙන්න ලකලැස්සි වෙන කාල පරිච්ඡේදයක්. රත්තරන් අම්මේ තාත්්‍ය පුතේ දුවේ. දැන් මේකට අවශ්‍යයින් අපිට හොඳ තෝතැන්නක්, අපිට අවශ්‍යයි පරිසරයක් සහ පසුබිමක්. මම හැමවෙලෑම මනුස්සයෙක් වශයෙන් විශ්වාස කරන්නේ පවුල තරම් සුදුසු පරිසරයක් අපිට වෙන කොහේවත් හම්බ වෙන්නේ නැහැ. ඔබ කොහේ ගිහිල්ලා හිටියත් ඔබ පිට කෙනෙක්. ඔබ යාළුවෙක්ගේ ගෙදර ඉන්න පුළුවන්, ඇන්ටි අංකල් කෙනෙක්ගේ ගෙදර ඉන්න පුළුවන්, ඔබ බෝඩිමක ඉන්න පුළුවන්. ඔබ කොතන හිටියත් ඔබ පිටස්තරයෙක් වශයෙන් තමයි ඒ ස්ථානය තුළ ඔබට ජීවත් වෙන්න පුළුවන් වෙන්නේ. ඔබට ඕනර්ෂිප් එකක්, ඔබට අයිතිවාසිකමක් එතන නැහැ. ඒ නිසා ගොඩක් වෙලාවට ඔබේ ගෙදර නම් ඔබට ඕන නම් ඉස්සරහ ගිහින් ඉඳගන්න පුළුවන්, පිටිපස්සට ගිහින් ඉඳගන්න පුළුවන්, කැමති දෙයක් ෆ්‍රිජ් එක ඇරලා අරගෙන බොන්න පුළුවන්, නැත්නම් කන්න පුළුවන්, කුස්සියට ගිහිල්ලා කෑම ටික බෙදාගන්න පුළුවන්. මොකද ඔබට හිතෙනවා මේ මගේගේ, මගේ අම්මා, මගේ තාත්තා, මගේ සහෝදර සහෝදරියෝ, මගේ ඇඳ, මගේ මේසය, මේ ඔක්කෝම මට මේ මොහොතේ පරිහරණය කරන්න පුළුවන් කියලා. හැබැයි අවාසනාවකට මෙච්චර වාසනාවන්ත ගුණයක් අපේ ගෙවල්වල තියෙද්දී අපි මොකද කරන්නේ? ගෙදරින් එළියට ඇවිල්ලා අපි කියනවා මට නම් ගේ තිත්ත වෙලා, මට මේ පසුබිම තිත්ත වෙලා, ඒ නිසා මට නම් මේව එකක්වත් ඕනේ නෑ, මං දමල දාලා යනවා, ඔළුව හැරුණ අතේ යනවා. දැන් රත්රන මේ තාත්්‍ය පුතේ දුවේ අපි කියන්නට යන්නේ ඔළුව හැරුණ අතේ යනවයි කියලා. එතකොට මේ ඔළුව හැරුණ අතේ ගිහිල්ලා ඔබ කොහෙද නතර වෙන්නට යන්නේ? ඔබට මේ මොහොතේදී නැගිට ගන්න පුළුවන් වෙන්නේ කොහොමද? ඒ නිසා තමයි ජේසු පුතාව පවා දේව අම්මා ඒ අවුරුදු 12 ගෙදරටයි එක් කරගෙන ආවේ. අවුරුදු 30 වෙනකන් මේ ජේසු අම්මත් එක්ක, මේ දේව මෑණියන්ත් එක්ක ජේසුස්වාමීන් වහන්සේව පෝෂණය කරා, වර්ධනය කරා, මේ ශක්තිමත් කරා, ප්‍රඥාව දුන්නා, දැන් අධ්‍යාත්මයක් දුන්නා, දැනුමුතුකමක් දුන්නා. දැන් මේවා හැම එකක්ම ගේ ඇතුලේ තමයි ලැබෙන්නේ. ඉතින් ඔබ දැන් අරගෙන බැලුවොත් අපි මේ අපේ රටෙන් ඔබ්බට ගියාම, මේ යුරෝපයට ගියොත්, නැත්නම් ඇමරිකාවට ගියොත් ගොඩක් අය හිතන අවුරුදු 16-17 පස්සේ අපි ගෙදරින් නිදහස්, අපි ගිහිල්ලා අපේ යාළුවන්ත් එක්ක ජීවත් වෙනවයි කියලා. අපි ආදි අනාදයත් එක්ක බලපුවාම මේ හැම රටවල් වලම මේ මොහොතේ පරිහානියක් ඇති වෙලා, දරුවන්ගේ පරිහානියක් ඇති වෙලා, ඒගොල්ලන්ගේ ක්‍රියාකලාපයේ පරිහානියක් ඇති වෙලා, හැම වෙලාවෙම හැම දෙයක්ම ලිංගිකත්වයට මේ මොහොතේදී මේ ඉඩක් දීලා, ඒක ලිංගික ක්‍රියාවලියක් තමයි හැම වෙලාවෙම හිතන්නේ. මට නිදහස තියෙනවයි කියලා හිතන්නේ ඒ වගේ දෙයකට. හැබැයි ඊට වඩා මේ මනුස්සකමට දායාදයක් වෙන්න, උදව්වක් උපකාර කරන්න, මේ මොහොතේ ලෙංගතු මනුස්සයෙක් වෙන්න, අනිත් කෙනාගේ දුක වේදනාවට සංවේදී මනුස්සයෙක් වෙන්න කියන දේවල් චුට්ට චුට්ට අඩු වෙලා ගිහිල්ලා, ඒ නිසා අනිත් එකා ගැන තකන්නේ නැහැ, හිතන්නේ නැහැ. ඒ නිසා මගේ වැඩේ මම කරගන්නවා, මට ඕන විදියට මම කරගන්නවා. එතනින් එහාට එයා කරගත්තද නැද්ද, එයා ගොඩාවද නැද්ද කියන එක වැදගත් නැහැ තැනට ඇවිල්ලා. ඉතින් මේක ලොකු පරිහානියක්. ඒ නිසා මේ සුද්ධව සතියේදී ඔබත් යම්කිසි ආකාරයෙන් හිතාගෙන ඉන්නවා නම් මට මගේ වෙනම ලෝකයක් තියෙනවා පවුලෙන් තොර කියලා, මං හිතන්නේ නැවත වතාවක් ඔබ පුංචි මනස්ථාපනයක් සිත්තරීමක් ඇති කරගෙන ඔබේ පවුල ඇතුළට එන්න. පවුල ඇතුළට ආපුවාම එතන තියෙන ඒ දුර්වලකම් සියල්ලක්ම මගහරවාගෙන පන්නරේ ලැබලා, පෝෂණය ලැබලා, ඔබට යා යුතු දවසක් ඒවි, යා යුතු මොහොතක් ඒවි, යා යුතු පුද්ගලයෝ ඒවි. එතකොට එතනට ඔබට බය නැතුව කවදා හරි බලවන්ත අභිෂේකෙන් පිරිච්ච, අභිමානයෙන් යුතුව ගමනක් යන්න පුළුවන් වේවි. එහෙනම් මේ චතාරිකය තුළ ගන්න තීන්දුවක්, මම ගේ ඇතුළේ එනවා, ගේ මට සුවේ සැනසීමේ ආදරේ තෝතැන්නක් වෙනවයි කියලා ජේසු පිහිටයි.